දිවයිනේ ප්‍රමුඛතම සහල් ආයතනය වෙන අරලිය සහල් ආයතනය අද දිනේදී නිම ආයතනයත් සමග සම්බන්ධ වෙලා ලොරි රථ 25ක් අප ආයතනයට ලබාගත් දිනය. ඇත්තටම මේ වෙන විටත් ලොරි රථ 150කට අධික සංඛ්‍යාවක් අපි නිම ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා ලබාගෙන තියෙනවා. මම හිතන්නේ අපේ සහල් බෙදා හැරීමේ ජාලයට ප්‍රබල ශක්තියක් වෙලා තියෙනවා නිම ආයතනය. ඉතින් ඒ නිසා මම හිතන්නේ නිම ආයතනයත් එක්ක එකතු වෙලා මේ විදිහට අපේ සහල් දිවයින පුරාටම බෙදා හැරීමේ කටයුතු සිදු කරනවා. මං හිතන්නේ විශ්වාසවන්ත ඩිමෝ ආයතනයේ ටාටා වෙහිකල් ලංකාවේ මාර්ග වලට ඉතාමත්ම සුරක්ෂිත වාහනයක්. අපි ඇත්තටම අරලිය සහල් ආයතනයේ විදිහට ලංකාවේ මං හිතන්නේ නුවරඑළිය ඇතුළු ලංකාවේ දිස්ත්‍රික්ක 25ටම 24ටම මේ ලංකාවේ සහල් බෙදා හැරීම කටයුතු සිදු කරනවා. ඉතින් ඒ නිසා මේ පහසුව අපිට ලබා ගැනීමට ඉතාමත් විශ්වාසවන්ත සේවාවක් ලබා දෙනවා ඩිමෝ ආයතනය. මං හිතන්නේ ස්පෙයාර් පාර්ට්ස් වල ඉඳලම ඒ වගේම සර්විස් එක අතින් උපරිම සර්විස් එකක් දෙනවා. ඉතින් ඒ නිසා අපි ඉදිරියට බලාපොරොත්තු වෙනවා ඩිමෝ ආයතනයත් සමගම එකතු වෙලා මේ ගනුදෙනු මේ ආකාරයෙන්ම විශ්වාසවන්තව ඒ ආයතනයත් සමග ඉදිරියට කටයුතු කරගෙන යන්නට. මං හිතන්නේ අනිකුත් ලොරි රථ වලට සාපේක්ෂව ගත්තාම රියදුරන් ඇත්තටම වඩාත්ම කැමැත්තක් දක්වනවා මේ ටාටා ලොරි රථ පැදවීම සඳහා. ඉතින් ඒ නිසා මං හිතන්නේ පහසුව සහ මං හිතන්නේ ලොකු බරක් රැගෙන යාමේදී කඳුකර ප්‍රදේශයක වුණත් මං හිතන්නේ ඉතාමත් පහසුවෙන් ඔවුන්ට අපේ සහල් රැගෙන යාමේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒ නිසා ඔවුන් පහසුයි, ඒ වගේම සුරක්ෂිතයි. ඒ සියල්ල ආරක්ෂාව සියල්ල තියෙන නිසා මං හිතන්නේ වඩාත්ම කැමැත්තක් දක්වනවා රියදුරන් පවා මේ ඩිමෝ ආයතනයත් සමග ටාටා වාහන රිය පදවන්නට.